අද අපි ඉංග්‍රීසි ටෙන්සස් ලේසිම විදියට ඉගෙන ගමු පුතා. සීයා ටෙන්සස් කියන්නේ ටිකක් අමාරු නේද? අමාරු නෙවෙයි. තේරුම් ගත්තොත් ගොඩක් ලේසි. ප්‍රෙසන්ට් කියන්නේ දැන් වෙන්න දේ. පාස්ට් කියන්නේ ඉස්සර වෙච්ච දේ. ෆියුචර් කියන්නේ ඉදිරියට වෙන්න තියෙන දේ. ආ එහෙනම් ඒක ඊසි නේ. <laughs> I eat rice මේක present. I ate rice මේක past. I will eat rice මේක future. අනේ සීයා දැන් මට තේරෙනවා. ඇත්තටම මට දැන් මේක හොඳටම පැහැදිලි. I eat rice is present, I ate rice is past, I will eat rice is future. Oh, grandfather, thank you so much because now I finally understand everything perfectly. ඔයාට පුළුවන් පුතා ඉගෙන ගන්න එක කවදාවත් නවත්තන්න එපා. Thank you සීයා. මේක ගොඩක් ලේසි කරලා දුන්නා. ඔයාට ගොඩක් ස්තුතියි මේ උපදෙස් වලට සහ මට උදව් කරපු විදිහට. අද අපි ඉගෙන ගන්නේ ටෙන්සස් කියන වැදගත් පාඩමක්. සීයා ටෙන්ස් කියන්නේ මොකද්ද? ටෙන්ස් කියන්නේ ක්‍රියාවක් සිද්ධ වෙන්නේ කාලයද, දැන් ඉස්සර නැත්තම් අනාගතයේද කියලා කියන එක. මං කියනවා I eat rice. නමුත් he eats rice. ආ he she it වලට s එකක් යනවා. හරි. මම දැන් උගන්වනවා. I am teaching. ඔයා අහනවා. You are listening. ඒ කියන්නේ am is are verb ing නේද? ඔව් හරිම හරි. ඊයේ මම ගියා. I walked yesterday. ඊයේ මම කෑවා. I ate rice. Verbs වෙනස් වෙනවා. සමහරක් ed දාගන්නවා. හරිම හොඳයි. හෙටට මම උගන්වන්නම්. I will teach. ඔයා ඉගෙන ගන්නවා. You will learn. එහෙනම් will plus verb. දවසින් දවස ප්‍රැක්ටිස් කරාම ඉංග්‍රීසි ලේසි වෙයි පුතා. ස්තුතියි සීයා ඔබ තමයි මගේ හොඳම ගුරුවරයා. ඔබට මම කොහොම ස්තුති කරන්නද කියලා හිතා ගන්න බැහැ මගේ. I walked yesterday, I ate rice. Verbs change. Some of them add ed. <laughs> Very good.